ආයුබෝවන්. අපි අද රස නිවසින් බිත්තර ඔම්ලට් හරියක් හදන්නයි සූදානම. අපි බලමු ඕන කරන්නේ මොනවද කියලා. බිත්තර 3ට ප්‍රමාණයේ ඔම්ලට් එකක් මම හදාගෙන තියෙනවා. ඔයගලන්ට කැමති ප්‍රමාණයට ඔම්ලට් එකක් මේ වගේ හදාගන්න පුළුවන්. කාර්ය සඳහා ඕන වෙනවා පොල් කිරි, මිටි කිරි කෝප්පයක්, දිය කිරි කෝප්ප 2ක් පමණ, ලූණු, කරපිංචා, සුදු ලූණු, අවු මිරිස්, රම්පේ, සියඹලා යුෂ තී හැඳි 2ක් පමණ, බෙදපු 3-5 කුඩු මේස හැන්දක්, බෙදපු මිරිස් කුඩු මේස හැන්දක්, ලුණු අවශ්‍ය පමණ, උළුහාල් සල්පයක්. අපි බිත්තර ඔම්ලට් හරිය හදන්න පටන් ගනිමු. මුලින්ම භාජනයක් ගෙන ලුණු, කරපිංචා, රම්පේ, අවු මිරිස්, සුදු ලුණු මේ විදිහට එකතු කරලා තියෙනවා. ඊළඟට බෙදපු 3 කුඩු උළුහාල්, බෙදපු මිරිස් කුඩු, ඊළඟට සියඹලා යුෂ මේට එකතු කරන්න. දැන් අපි මේටම එකතු කරගන්න. ඊළඟට අවශ්‍ය පමණ ලුණු එකතු කරලා තියුතුයි. දැන් අපි මේ පොල් කිරි මිශ්‍රණය මේ විදිහට ලිපේ තියමු. දැන් ඔයාලට පේනවා ඇති මේ බිත්තර කරිය දැන් කිරි හොඳින් නටනවා. දැන් ලුණු මිරිස් හොඳට දාන්න තැම්බිලා තියෙන්නේ. දැන් අපි මේ වෙලාවේදී කලින් හදාගත්ත බිත්තර ඔම්ලට්ට මේ වගේ තීරු වලට කපාගෙන මේ මිශ්‍රණයට එකතු කරගන්න ඕන. හොද්දට මේ විදිහට තීරු එකතු කරගන්න ඕන. ඔයාලට කැමති විදිහට මේ තීරු කපා ගන්න පුළුවන්. දැන් අපි තව ටික වෙලාවක් මේ විදිහට කරිය හොඳින් උතුරන්න තියමු. උඩට පේනවාද දැන් කරිය හොඳට තෙල් පෑදිලා හොඳින් උතුරන. මේ අවස්ථාවේදී ලුණු බලන්න අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හදපු බිත්තර ඔම්ලට් කරිය. මේ වෙනස්ම ආකාරයට ඔම්ලට් කරිය. ඔයගොල්ලත් මේ කරිය හදලා රස විඳින්න. මේ පාන්, ඉන්දියාප්ප, බත් ඕනම දෙයක් සමග මේ කරිය ඉතා රසවත්.